ඖෂධ කියලා කියන්නේ අප කාටත් කිසියම් අසනීපයක් ඇති වූ අවස්ථාවක එයින් නැතිවන පීඩාව සමනය කර ගැනීම සඳහා කුමන හෝ වෛද්‍ය කර්මයක් මගින් අප විසින් භාවිතා කිරීමට සුදුසුයයි නියම කරනු ලබන එක් සංයෝගයක් හෝ සංයෝග කිහිපයක් ඇටිකොටගත් එකක්. ඇත්තටම ඖෂධ භාවිතා කිරීම ගැන කතා කරද්දී ඖෂධ සම්බන්ධව ලබා දෙන උපදෙස් ඉතාමත්ම වැදගත් වෙනවා. සමහර උපදෙස් ඉතා සරල වුණත් ඒ සරල උපදෙස් ඖෂධ භාවිතා කිරීමේදී ඉතා වැදගත් කාරණා වෙන්න පුළුවන්. ඉතින් අද අපි MEDI EYE තුළින් එවැනි සරල වූ නමුත් ඉතාමත් වැදගත් උපදෙස් ගැන ඔබව දැනුවත් කරන්න හිතුවා. ඖෂධ භාවිතා කිරීමේදී සිදුවිය හැකි ප්‍රධාන අත්තරැද්දක් ලෙසට ඖෂධ සමග ප්‍රමාණවත් ජලය ලබා නොගැනීම හඳුන්වන්න පුළුවන්. අපි මුඛය තුළට දමන ඖෂධ ආමාශය දක්වා රැගෙන යන ප්‍රවාහන මාධ්‍ය තමයි ජලය කියලා කියන්නේ. මෙහිම ජලයක ඖෂධ ලබා ගනිද්දී ඔබ පානය කරන ජලයේ ප්‍රමාණයත් ඉතාමත්ම වැදගත්. බොහෝ අය ඖෂධ ලබා ගැනීමේදී පානය කරන ජලයේ ප්‍රමාණය ගැන වැඩි සැලකිල්ලක් දක්වන්නේ නැහැ. ඔබ ලබා ගන්න ඖෂධයේ නිසි ප්‍රතිඵල ලබා ගන්න නම් ඔබ අඩුම තරමේ මිලිලීටර් 200ක් සමගවත් ඖෂධ ලබා ගත යුතු වෙනවා. මොකද ලබා ගන්න පෙති කරල් වගේ ඖෂධ ආමාශය තුල හොඳින් දියවි අවශෝෂණය වීමට අවම වශයෙන් මිලිලීටර් 200ක්වත් ලබා ගත යුතුයි. එසේ නොමැතිවහොත් නිසි ආකාරයෙන් දිය නොවූ ඖෂධ මල පහ සමග ශරීරයෙන් බැහැරවීමක් සිදු වෙනවා. එවිට එම ඖෂධයේ ප්‍රතිඵල නිසි ආකාරයෙන් ඔබට නොලැබී යාමක් සිද්ධ වෙනවා. ඒ අතරම ප්‍රමාණවත් ජලයේ ප්‍රමාණයක් නොගෙන ඇතැම් ඖෂධ වර්ග උදාහරණ විදිහට non steroid anti inflammatory drugs කාණ්ඩයේ ඖෂධ වර්ග මගින් ආමාශය තුවාල ඇති කරලා අතුරු ආබාධ ඇති කරමින් වෙනත් රෝග වර්ග ඇති කිරීමේ හැකියාවක් තියෙනවා. ඒ නිසා මෙවැනි තත්ත්ව මග හරවා ගැනීමට නම් ප්‍රමාණවත් ජලය සමග ඖෂධ ලබා ගැනීම ඉතාමත්ම වැදගත්. ඔබ ඖෂධ භාවිතා කිරීමේදී ජලය හැර කිරි, තේ, කෝපි වැනි වෙනත් පාන වර්ග සමග ඖෂධ ලබා ගැනීම අනෙක් අත්වැරැද්ද ලෙස හඳුන්වන්න පුළුවන්. බොහෝ ඖෂධ ලබා ගැනීමට සුදුසුම පානය වෙන්නේ ජලයයි. මොකද අනිකුත් පාන වර්ග මගින් ආමාශයේ pH අගයට බලපෑමක් ඇති කරලා ඖෂධ අවශෝෂණයට බාධා ඇති කිරීමේ හැකියාවක් තියෙනවා. කිරි සමග පානය කළ හැකි ඖෂධ වර්ග කිහිපයක්ම තියෙනවා. ඒ පිළිබඳව ඔබට ඖෂධ ලබා දීමේදී ඔබේ වෛද්‍යවරයා ඔබව දැනුවත් කරයි. එවැනි ඖෂධ හැර අනිකුත් ඖෂධ සියල්ලම ලබා ගැනීමට සුදුසුම මාධ්‍ය වෙන්නේ පිරිසිදු ජලය. ඖෂධ භාවිතයේදී නොදැනුවත්ව අප අතින් සිදුවිය හැකි අනිකුත් වැරැද්ද තමයි යම්කිසි ඖෂධයක් වෛද්‍යවරයා විසින් නිර්දේශ කළ පසු එම ඖෂධය නිසි පරිදි ලබා ගත යුත්තේ කෑමට පෙරද කෑමට පසුද කෑමත් සමගද යන්න පිළිබඳවයි. කෑමත් සමග හෝ කෑමට පෙර ලබා ගත යුතු ඖෂධ ඇති අතර බොහොමයක් ඖෂධ සඳහා එසේ සැලකීමක් කිරීම අවශ්‍ය වන්නේ නැහැ. බොහෝ දෙනා කෑමට පෙර ඖෂධ ලබා ගැනීම කෑමට පසු ඖෂධ ලබා ගැනීම වරදවා වටහාගෙන තියෙනවා. කෑමට පෙර ඔබට ඖෂධ ලබා ගත යුතුයයි උපදෙස් ලැබී ඇත්නම් එම ඖෂධය ලබා ගත යුත්තේ ආහාර ගැනීමට අවම වශයෙන් පැය භාගයකට පෙරයි. ඔබට කෑමට පසු ඖෂධ ලබා ගැනීමට උපදෙස් ලැබී ඇත්නම් ඔබ එම ඖෂධය ලබා ගත යුත්තේ ආහාරගෙන අවම වශයෙන් පැය භාගයකට පසුවයි. ඔබට කෑමත් සමග ඖෂධ ලබා ගත යුතුයයි උපදෙස් ලැබී ඇත්නම් ඔබ ඖෂධය ලබා ගත යුත්තේ ආහාරයට වහාම පෙර හෝ ආහාරගෙන වහාම පසුවයි. ඇතැම් රෝගීන් මෙය වරදවා වටහාගෙන කෑමට පෙර හා කෑමට පසු සියලුම ඖෂධ කෑමත් සමග ලබා ගැනීම සිදු කරනවා. එමගින් ඖෂධයේ නිසි ප්‍රතිඵල ශරීරයට ලබා ගැනීමට නොහැකි වෙනවා. ඒ නිසා ඖෂධ භාවිතා කිරීමේදී එම ඖෂධය සම්බන්ධයෙන් ලබා දෙන උපදෙස් නිවැරදිව අනුගමනය කිරීම ඉතාමත්ම වැදගත්. ඔබ අතින් නොසැලකිලිමත්ව සිදුවිය හැකි ඊළඟ වැරැද්ද තමයි දියරමේ ඖෂධ භාවිතයේදී එහි සඳහන් උපදෙස් මාලාව නිවැරදිව අනුගමනය නොකිරීම. දියරමේ ඖෂධ භාවිතයේදී බොහොමයක් දියරමේ ඖෂධයන් තුළ සඳහන් වන ඉතාමත්ම වැදගත් කරුණක් තමයි ඖෂධය භාවිතයට පෙර බෝතලය හොඳින් සොලවන්න කියන උපදෙස. බොහෝ විට මෙම උපදෙස ලබා දෙන්නේ ඕරල් සස්පෙන්ෂන් කියන දියරමේ ඖෂධ වර්ගවලටයි. මෙවැනි දියරමේ ඖෂධ භාවිතයට පෙර හොඳින් සොලවන ලෙස ඖෂධ වේදීන් රෝගීන් දැනුවත් කිරීමට ප්‍රධානතම හේතුව වෙන්නේ ඇතැම් දියරමේ ඖෂධ ටික වේලාවක් තැබූ විට ගුරුත්වය නිසා ද්‍රාවණය තුළ ఔෂධයේ ඒකාකාරීව පැතිරීම නැති වෙන අතර පතුලේ තැන්පත් වීම සිදු වෙනවා. එවිට මෙවැනි ඖෂධ බෝතලයකින් නියමිත පරිමාවක් නිවැරදිව මිනුම් කරගත් විට එහි නියමිත ඖෂධ ප්‍රමාණය නොමැති වීම හේතුවෙන් එම ඖෂධය ලබාගත් විට නියමිත මාත්‍රාව ශරීරගත වීම සිදු වෙන්නේ නැහැ. මෙවැනි ද්‍රාවණයක පහළ කොටසේ ඖෂධ වැඩි සාන්ද්‍රණයක් ඇති නිසා එවැනි ස්ථානයකින් නියමිත ඖෂධ මාත්‍රාවට වඩා වැඩි ප්‍රමාණයක් ශරීරගත වීමට තියෙන ඉඩ කඩත් ඉතාමත්ම වැඩි.
මේ නිසා රෝගය සුවවීමට වෙනුවට රෝගය උත්සන්න වීම හෝ වෙනත් අතුරු ආබාධ ඇතිවීමේ අවදානම වැඩි වෙනවා. වෛද්‍යවරයා නිර්දේශ කර ඇති ඖෂධ නිසි අයුරින් නිසි මාත්‍රාවට නිසි වේලාවට ලබා නොගැනීම අප අතින් සිදුවිය හැකි තවත් අත්වැරැද්දක් විදිහට හඳුන්වන්න පුළුවන්. සමහර අවස්ථාවලදී රෝගීන් තමන්ගේ හිතුමනාපයට සමහර ඖෂධ වර්ග ලබා නොගැනීමත්, අමතර ඖෂධ වර්ග වෛද්‍ය නිර්දේශයකින් තොරව ලබා ගැනීමත්, තමන්ගේ හිතුමනාපයට ඖෂධ මාත්‍රාව වෙනස් කර ලබා ගැනීමත් සිදු කරනවා. වෛද්‍යවරුන් රෝගීන්ට ఔෂධ වර්ග නිර්දේශ කරන්නේ රෝගියාගේ රෝගී තත්ත්වය හා ඖෂධ මගින් ඇතිවිය හැකි අතුරු ආබාධ යන දෙකම පිළිබඳව සලකා බලා වැඩි වාසියක් වන්නේ ඖෂධය ලබා දීමෙන්ද ඖෂධය ලබා නොදීමෙන්ද යන පිළිබඳව හොඳින් සැලකිල්ලට ගැනීමෙන් අනතුරුයි. ඒ වගේම තමයි වෛද්‍යවරු විසින් ඔබට ඖෂධ නිර්දේශ කරන්නේ යම් කිසි හේතුවකුත් නිසාවෙනි. උදාහරණ ලෙස ඔබ මෙට්ෆෝමින් ඖෂධය කාලයක් භාවිතා කිරීමෙන් රුධිරයේ විටමින් B12 ඌනතාවයක් ඇති වෙන්න පුළුවන්. එබැවින් මෙට්ෆෝමින් සමග ඇතැම් රෝගීන්ට විටමින් B කම්ප්ලෙක්ස් පෙති ලබා දීමත් සිදු කරනවා. ඒ අතරම කිසිම විටක මගහැරුණු ඖෂධ මාත්‍රාවක් ඊළඟ ඖෂධ වේලත් සමග ලබා නොගත යුතුයි. එසේ සිදු කිරීමෙන් ඖෂධ විෂවීමක් සිදුවීමෙන් වැඩි ඉඩකඩක් පවතිනවා. ඊළඟ වැදගත් කාරණයක් තමයි ප්‍රතිජීවක ඖෂධ අවභාවිතය. ප්‍රතිජීවක ඖෂධ කියලා කියන්නේ උන්නසෙන් ප්‍රතික්ෂාව වැනි වෛරස රෝග සඳහා ඖෂධයක් නෙවෙයි. ප්‍රතිජීවක ඖෂධ බැක්ටීරියා මගින් ඇති කරන රෝගවලට එරෙහිව ක්‍රියා කරන්න නිපදවූ ඖෂධ කියලා හඳුන්වන්න පුළුවන්. නමුත් වර්තමානයේ කැස්ස හෙම්බිරිසාවටත් ඉවක් බවක් නොමැතිව ප්‍රතිජීවක ඖෂධ බොහෝ දෙනා භාවිතා කිරීමට පෙළඹිලා තියෙනවා. මේ හේතුවෙන් ප්‍රතිජීවක ඖෂධවලට එරෙහිව ප්‍රතිරෝධී බැක්ටීරියා ඇතිවීමෙන් ප්‍රතිජීවක ඖෂධ මගින් රෝග පාලනය කිරීමට නොහැකි තත්ත්වයක් හටගෙන තියෙනවා. ඒ අතරම දීර්ඝකාලීන ප්‍රතිජීවක භාවිතයෙන් අපේ ශරීරය තුළ පවතින හිතකර බැක්ටීරියා වර්ගත් විනාශ වී යාමෙන් ශරීරය මගින් රෝගවලට එරෙහිව ඇති කරන ප්‍රතිශක්තිය හීන වී යාමක් සිදු වෙනවා. මේ හේතුව නිසා ඔබ කිසි විටකත් වෛද්‍ය නිර්දේශයකින් තොරව ප්‍රතිජීවක ඖෂධ ලබා ගන්න එපා. ඒ අතරම ලබා දෙන මාත්‍රාව හරියාකාරව නිවැරදිව නිසි කාලය තුල මග නොහැර ලබා ගැනීමටත් ඔබ වග බලා ගන්න ඕනි. අද මම ඔබට තොරතුරු ගෙන ආවේ ඔබ අතින් ඖෂධ භාවිතයේදී නොසැලකිලිමත්ව සිදුවිය හැකි වැරදි කිහිපයක් පිළිබඳවයි. ඔබේ නිවැරදි සෞඛ්‍ය අධ්‍යාපනය වෙනුවෙන් ඔබ හිතනවා නම් මගේ YouTube channel එක වැදගත් වෙයි කියලා subscribe කරන්න. මතක ඇතුව like කරන්නත් අමතක කරන්න එපා. ඒ වගේම ඊට එහා පැත්තේ තියෙන bell button එක click කරලා මගේ වැඩසටහන් පිළිබඳව ඔබට එසනින් දැනුවත් වෙන්නත් පුළුවන්. මුණ ගැහිමු තවත් දවසක.